iruga sade palukala magi hadawata had gini gine devi devi alu wenawa iki gasadu obata sunine magi nirmala pemtani wenawa adreliya rasu duk taul obawinuen Mahulanewa Pimati kia kyu Kruduru sandewati Magilu kaya maanduru kala Matataya ko Ayu Sangeeta ye Huh? Eka nam patta bang Mukadda Oye kiepo sindu Huh? E adre vedanave Virava dara gannama beritana E utkrushta palaya nilana mohate ne Mata baya kau gila kiaan ni? Hah? Anne balan ni, gimu tipe ni mana hati ni, debang? Bapa gula katakan, mi muka debang mi kiaan ni? Eh? Mata ye sindu ay pavela kiaan ni beri tanah tamai baya kau gila kiwe? Eh? Balang, mewa mulai akan tiene kekt kiaan na ahan na puluang ni wad gila? Mata nang angin de puluang ang? Oh, itu betul puluang ni. Umbata mangara kalingke wa molei khanai tawa godak devalu itin neni oi itin mi ate sangeetayo ya viraha geete ara koslalle koswikunana polos mahatuwata me sindu man hetuwe aa eka tamai sindu patang ganne hadawata nikan koskediyak wage palu gasa depulu kala kiyala ne ara kire wikunana tampalani muta pollak kiyala ne Muka halal piting ya villa rupiah siap di lagi bukan? Ayah mata patah virah sindu aku dah lalui negara. Oh, rupiah siap? Oh, piting gatte ya ye? Betul kian ne? Kena game di lagi siap gatte? Eh? Eh, ibangu gatte ku halal ni? Ate sali, alilah tipe? Eh, mi ayah? Eh, mitra ku halal tiap noya polos mahatua dat? Eh? Eh, tampilani wa alola hari tiaga ne beri bece ke? Hah? Api gawe milo dek neti ke? Api kilo api wadale ane katahan nade adne bang? Mukat mukat ya? Ya ko alola tiaga ne me kilo? Eh? Hamma pamali umbata mole kila dek nede bang? Ayo bang? Elavila tiene uwa galogan ne beru dukwindi ne e ahinsa ke unge duka deka deka. Tawa alola tiaga ne ko mulu ante bang boi kian ni? Ah, apel sela kilo? Hah? Hamma vela ame ba chewinggum apa ne nangi kai ne bang? Eh? Kulla wa alogan ne puluan ni? Nede? Sangeeta ye? Me mali me? Eh? Uba alut melodi ak hema kieno wa nang karuna kala nokia ita ngonde? Mama me umur itu ni hinda papa dekat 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 pila ini. Karena rangkaran ni pa? Apa rade ye? Hey mago? Hey bang, papa dekat biwi. Umur itu ni hinda? Me mata kieno wa nang ayat de mama music terapi ak dina wa ne? Tan dekai sema beri la ulu wa cool benne? Muka muka, uba music terapi karan ne? Ani amme me malli oba mama marannada hadanni pattakata vela nidagani malli wadanodi mona mala karumiyada meeka sitamo sangeeta rajan chanchalailo wadannam hada rundung sita sansu asubi kaudun dadda kauda asubi ha hello dasmi malli dasmi malli kauda katha karanna ehenne nadda ubata ඔව් ඉතින් මේල් වොයිස් එකක් නම් ඉතින් ඇහෙන්නෙම නැහනේ නේද? ෆීමේල් එකක් නම් නේ බෙල්ල කඩාගෙන දුවන්නේ. ඵලයක් කිහිප බලහම්. ඒ ෆීමේල් එක. ඈ ෆීමේල් එක? ඉතින් බලන්න එන්න ඇතුළට. කවුද? ඇවිල්ලා හිටියේ. ඈ එන්න කියනකම් බලාගෙන හිටියේ. මේල්නේ. අම්මා ෆයිල් කන්දරාව. අනේ මහත්තයෝ මේ ඔය ෆයිල් උස්සන් ආවට වැඩක් නැහැ. ආධාර නම් දෙන්න විදිහක් නැහැ. මාස්ටර් සරිගම ගන්න ඉන්න වෙලාවක එන්න කරුණා කළා. යාය මට ආධාර එපා. මම ආවේ ඔයාලට ආධාරයක් කරන්න. ඒ පානම යන්න ඇයකෝ. අව ඔඩ තරන් තැන් තියෙනවනේ. ආව්! මේ මහත්තය පොඩ වාඩි වෙන්නකෝ. මේ දස්මේ මල්ලි. ඇයයේ. ඔය සර්පිනාවෙන් කොටියක් තියලා මේ මහත්තයට ඉඳගන්න සැට් කරලා දීපන්. ඇයි ඉඳගන්නවා තමයි. මම පඩ ගාලා බොන්න මොනව හරි අරන් එන්නම් ඈ. එයා එපා එපා එපා. එපාද? මම ඊයේ රෑ ඉඳලා අද පාන්දර වෙනකල් ඔඩ ටෝම බීලා ඉන්නේ. අයි අද දවල් වෙනකම් මුකුත් ඕනේ නැහැ. අදද මේ මං ආපු වෙලේ කතා කරමුකෝ. ඈ? හරි හරි. මේ ආපු වෙලේ ඉතින් ආධාර දෙන්න කිව්වනේ. ඒක දීන දෙම්ම නම් හරි. නේද මල්ලි? ඈ මේ මාත්‍ය ආධාර වෙන වෙනම බෙදලා දෙනවයි. නැත්නම් කුට්ටියම දෙනවද අපිට බෙදා ගන්න? මේ ෆයිල් එක දිග අරගන්න කොහොම නවාගෙන තියාගෙන ඉන්නේ? වේවයි වේවයි. ඈ
බෙදන්නේ මේමයි. කොහමයි? බෙලදියට වෙනව. ටැක්ස් ගන්නවට වෙනව. මේ සින්දුවක් කරගන්න දෙවිලා ඉන්නේ. ඔව්, අන්නයි. මේ සංගීත ආධාර. අන්නයි. ඒත් මම බැලුවා මේ අපිට නිකං ආධාර කවදාවත් හම්බ වෙන්නේ නැහැ නේ. අපිට කොහෙද බං නිකං ආධාර හම්බ වෙන්නේ? අඩු ගානේ බලු කපුටු දානියක් වත්. මේ වල්ලිලා අල්ලලා. කොහමයි අයියේ? මේ වගේ ළඟ සින්දු ටික පැලෙන්න තියනවා. මල්ලිලා පද රචනෙට වාංශ වෙන්න ඕනේ නෑ හරිද? හරි. මේ ෆයිල් එක පුරවලා තියෙන සින්දු. මෙන්නක පොඩ්ඩ බලන්න. මේ ලේන්සුවක් නැද්ද ඇති? ඒ මොකටද අයියේ ලේන්සුවක්? මේකයි මල්ලි. මේක කියෝගෙන කියවනේ අනකොට හැදෙනවා. මේ වගේ කවුරුවත් කලින් කරලා නෑ. අනිකයි වෙන කේස් එක හරි. කවුරුවත් කළනේ? හරි හරි. හරි පොඩ්ඩක් ඉන්න. ලේන්සුවක් තියෙනවා අවුලක් නෑ. පොඩ්ඩක් අයියම කියවන්න බලන්න. වේවා මේක බලන්නකො. අපිව තනි කරලා ගියා නේද ඒරොප්පේ. ඉතිහාසෙ මතකයි හවස් වරුවේ හන්දිය උඩ තාප්පේ. මට මතක් වෙනවා ඔයා කඩෙන් අරන් දුන්න ආප්පේ. මතු සංසාරේ පතන්නේ මම ඔයා තමයි මාප්පේ. කොහොමදල්ලි? ඒ මාප්පා උපහාර ගීතේ හරි? හන්දිය තාප්පේ උඩ මාප්පත් එක්ක ආප්පේ කපේටි මතක් වෙනවද? ඇදෙනවා වල්ලි. අනියම පා මාප්පා කෙනෙක්ට සින්දුවක් ගහලා තියෙනවා. ඒකනේ මේ මිනිස්සුන්ට කෙලේ ගුණේ නැහැනේ දැන් ඇදෙනේ උන්ට ඒකනේ මේ අයියේ ඔයා ඔය සින්දු ස්ටේජ් එකකට නැගලා ගානකොට ඔව් මේ ගීතය සුවහසක් සියලුම මහප්පලාට උපහාරයක් වේවා කියලා ගැව්වකි නේ බං ඔව් අපියක් කකහගීමෙන් කියන්න පුළුවන් අයියේ දකින්න කට්ටිය අඬයි අල්ලාරි මල්ලි මල්ලිලා දෙන්න බුද්ධිමත්ත ඔගොල්ලන්ට වාර විදිහට මේවා තේරෙනවා ඒ වගේම මේ සින්දු අනිකොම කවුරුත් කරපු නැති ගොඩාක් සින්දු මේක දිනුවේ ෆයිල් එකේ දැන් බලන්න මේ සින්දුව කියන්නක බලන්න කුප්පමේනියා මුල නායට අල්ලපු පූසි වගේ මට මතකයි ඔයා ඇඹරුණා 25 වෙනිදාට පොලේගේ මුළු පඩියම නැති වෙනතුරු මට මතකයි බඩු අරගත්තා මගේ ප්‍රියන්ජියේ අයියේටි ඒකත් අන්කොමන් එකක් නේ මං හිතන්නේ ගීතේ ඉතිහාසයේ එතෙක් මෙතෙක් බිහි වූ ගීත නිර්මාණ වලට පූසි වරන් තිබ්බට කුප්පමේනියා මුල කරන් තිබ්බේ නෑ නේ බං ඒක කියන්නේ බබල්ලි දැන් ගීත සාහිත්‍යයට මේ සින්දුවට කලින් පූසි වරන් තිබ්බද නෑනේ ඇයි ආච්චියේ පොච්චියේ වතුර නටනවා ආච්චිගේ මූණ කන්න පූසි අඬනවා මම උඹලට කියලා තියෙනවනේ ලෙඩක් වුණත් කමක් නෑ අරගෙන ඉල්ල වැඩක් නැති වෙලාවේ කියලා. කොහොමද දැන් මොකද්ද ලෙඩේ? නෙමෙයි මං අහන්නේ වැඩේ. අර ඉන්නේ සර්පිනාවට ඔලුව තියන් නිදාගෙන. ගොඩගින්නකෝ. අයියේ අයියේ මේ අයියේ. හරිද? ආවා. මෙලඩිය හරිද? මේ මෙලඩිය හරි. මෙන්න අපේ සංගීත අසපුවේ ආචාර්ය මාස්ටර් සරිගම කන්න ඇවිල්ලා ඉන්නවා. හා?
මාස්ටර්! මතකද බාව? හවුද? ඒ මාස්ටර් වඩේ කයිලා දුන්නේද? වඩේ? ඔව් ඔව්. ඔය අංජිය බාරේකේ මතකද? මාස්ටර් ෂොට් එකක් ගාලා අමියාවට පූසේ ගම් කාලා වගේ කට දෙවැත්තට අදිනකොට මම වඩේ කයිලා දුන්නේ. එතකොට මාස්ටර් කිව්වේ සංගීතංශේ ඕන උදව්ව කිල්ලන්න මම කරලා දෙන්නම් සුදු කියලා මට කිව්වේ. හරියට හරිනේ. අවසියෙන් දීපු බාර් පොරොන්දු අකිෂ්ඨ කරන්නනේ දැන් තියෙන්නේ නේද? මතකයි මතකයි. පස්සේ අර මම සොට් එකකුත් අරන් දුන්නේ නේද? ඔයා thank you කිව්වේ. එහෙම මමයි මාස්ටර්ට අරන් දුන්නේ. මාස්ටර්නේ thank you කිව්වේ. මේ දැන් මොනවද අපෙන් වෙන්න ඕනේ? වේවයි මාස්ටර්. මෙතන ඉතින් බයිට් එකක් එව දාන්න බෑනේ. සින්දු ටිකක් කළා දෙන්නකෝ. සින්දු ටිකක් නෙමෙයි අපි ගොඩාක් කරමුකෝ මේ ළමයි. කෝ ගන්නකෝ අර ෆයිල් ටික. ආදර විරහ මවුගුණ පියගුණ පරිසර ඛේද වාචක නැත්තම් ළමා ගීත ඒවා ඔක්කොම සයින. වාශ්‍ර වාශ්‍ර වේ. අද රචනා එපා. එපා? මගේ ළඟ එව්වත් තියෙනවා. ඕ. තනුව දාලා දුන්නා නම් ඇචි. ඔඩයින මේ ෂෝක් එක තිබ්බා. වේචිලි වාස්ත මේ වා කොට්ටුව කොට ගැවිලා තියෙන්නේ. ඒක. පද රචනෙන්ද කොට්ටුව ඔතලා තියෙන්නේ. ඒ ඇදින්න ඔඩයින. වේ. මේ අක්ෂය පිට යන බීට් එක දෙන්න ඕන නිකන් ඩක්කඩ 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 අන්න බීට් එක. හරි. ඔන්න මාකර තට්ටුවක් දාන්න බලන්න. හදවත සදසන ලස්සන S2 මට දෙනවද ඔබ ඉල්ලන ගානට වෙනතක යන්නට හිතුවා නම් ඔබ ඊනෙන්වත් දිර නොදෙමි ඒකට ආදරයයි පඳුරයි අතරේ ඉඳගන්නට ඉඩකුයි ඕනේ පතර පිටුවක්වත් සෑහෙ ලේන්සුවක් නැත්නම් ඕනේ හදවත සදසන ලස්සන S2 මට දෙනවද ඔබ ඉල්ලන ගානට වෙනතක යන්නට හිතුවා නම් ඔබ ඉනෙන්වත් ඉඳ නොදෙමි මේකට කොහොමද වස්සේ කොහොමද සින්දු පච්චලේ ඈ පච්චලේ ඈ අපේ කෙල්ලට මේක කිව්වා අයියේ වා වාරයි කිව්වා මේ මාස්ටර් මේ මොකද පූජනීයත්වය උත්තරීතර බව පිවිතුරු බව නිකලල් බව ඔක්කොම ඉවරයි ඔක්කොම ඉවරයි අන්න ඒ පාර අසපුව පාර එකක් වෙලා අයියකෝ අන්න අර මිනිස්සයා ඔක්කොම දිගරලා අරන් ගසන්න ලෑස්ති හොඳේ මේ කලබල වෙන්න එපා මම හිතන්නේ වස්දොස් ඇස්වහ කටවහ දූරින් බූත වෙලා යන්න ඒකත් ඉතින් නරකම නෑ නේද බා මේ සංගීතයියේ අපේ මාස්ටර් සෙට් වෙන්න වගේ හදන්නේ බං ඒකට මේ කවුද මේ අයි මාස්ටර් මේ මාත් එනම් පොඩ්ඩක් ගෙවල් පැත්තට ගිහින් එන්නම් හොඳේ තව ඕන කරන සින්දුවක් එහෙම තියෙනවනම් මේ ළමයින්ට කියලා කරගන්නකෝ නේද එහෙම කරන්න එපා මාස්ටර් එහෙම කරන්න එපා මාස්ටර් පොඩ්ඩ වේදෙන්න අයි වේදෙන්නකෝ මාස්ටර් පොඩ්ඩ වෙදී වාඩි වෙන්න නෑ ඕනේ නෑ වාඩි වෙන්නකෝ වාඩි වෙන්නකෝ එපා අන්න හරි මෙලෙ විදුරු අතට ගන්නකෝ විදුරු ඔව් ගන්නකෝ අතට මෙලදියක් දාන්න මෙහෙමයි ඉතින් නාදරට මවන දෑතකට විදුරුවක් දුන්නත් ඉතින් සංගීතම ඇව්ව හැකි පොඩ්ඩක් වක් කරන්නකෝ මේ සංගීතය එහෙමයි වෙනදට අපේ මාස්ටර් රැටනේ බං කන්නේ ඒක නේද අද වෙනසකට වගේ දවල් වරුවේ හාමිනේගෙන් කයි කෑමක් ආයනේ අම්මා මුත්තසී වෙන්නෝ මල්ලි උඹට කියන්නේ ඔච්චර කෑවත් විලිලැජ්ජාව කියන දයක් ගෑවිලවත් නෑනේ ඒක ඔන්න උඹ එහෙම තෙල් ගන්න නම් යන්න එපා හොඳේ ඉස්සරම මං යනවයි මේ දැන් ඔය ඇල්බම් එක කවද දිහාටද එලිබස්සන්න හිතන් ඉන්නේ ඔය මාළු කෑල්ල පොඩ දෙන්නකෝ මාස්ටර් අද සින්දු ටික දුන්නත් හෙට ඇල්බම් එක වාගච්චිගේ අන්නේ මේ මං මල්ලි ඇයි මූනිකම් ෆොටෝ ඇල්බම් එක ගන්නට නේ බං සිංගල් ඇල්බම් එක දාලා කතා කරන්නේ ඒකනේ බං ඔය ගී නිර්මාණ බිහි කිරීම ඇවිල්ලා ඔව් අස්ස වත වඩු ගැල්ල කරකව කතා කරන්නේ හරි හරියට දරපෝරණු බේකරි එක පාන් පුච්චනවා වගේ වැඩන්නේ එහෙමයි වේල පහෙන් ගත්තොත් අමොයි පලක් වෙලා ගත්තොත් අඟුරු වෙලා සින්දුත් එහෙමනේ ඔය උඩින් පල්ලෙන් ගැහුවොත් අමොයි කියන්නේ අමු ගොම ඕනෑවට වඩා අට්ටෝත්තර කළොත් සින්දුව කරකෝටක් සංගීතයි එබලි අපේ මාස්ටර් ගී නිර්මාණයට ගත් උදාහරණ චාටර් නේ බං පාන් පිච්චිල්ල ඔව් මල්ලි අපේ මාස්ටර් දැන් වැඩි වේගනේ ඉන්නේ ඒකනේ ඔය නොගැලපෙනවා කියවන්නේ ඔය එහෙනම් ගමු බලන්න තව සින්දුව එලවස්ස එල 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 එල
ඔලයිනේ වයිල් එක වේගේ ඇරි ඔන්න මාස්සේනම ගල්නවා මාස්සේ මේ සෝන් එක කෙල්ල දාලා යනකොට මරමු සිද්ධුවා කරි මරමු ඕ මරමු මරමු සිද්ධුවා කරි ඔන්න ගල්නවා ඔය අල්ලන්නේ ආ ගත්තා එන ඉසෙක් වයිල් නල්ලන්නේ ඔලයිනේ වල්ලන ගල්නවා Bisa jalan kadulele Dene tinggalele Atta kala hisemake Ajarin bala Gia dato beta Mata pitu bala Supa patami mage menika Veru lagi ya Supa patami mage menika Veru lagi ya Ayo supa patami mage menika Veru lagi ගණවති කපු අන්නසි කැල්ල විසිවි කරකැවි විසිවි ම ගිය පිරිවෙව ළඟනවති වස්ස වස්ස වඩයිල ඔය අන්නසි වලට බයිනවනේ කඩබොඩ වෙලාවට අන්නසි මතක් කරන්න එපා ගායිනකොනික මෙන්න මේ වගේ එක පොඩක් අල්ලන්නකෝ අල්ලන්න Run, run, party, bedala, kara, kara, gana, issa. Peti bedala, ludu, kudu, yela, malu, agatta, masoya. Oh, malu, agatta, masoya. Run, run, party, bedala, kara, kara, gana, issa. Peti bedala, ludu, kudu, yela, malu, agatta, masoya. Oh, malu, agatta, masoya. Oh, malu, agatta, masoya. Walu embul siniana malu kesel kang, walu embul siniana malu kesel kang. Apa jambanarang dodam delum putaras palam, apa jambanarang dodam delum putaras palam. Meva pal kerala beral walat dalasiruin, meva pal kerala beral walat dalasiruin. Jagra darin. Piragattu sudua istaram Tangara adarik Piragattu sudua istaram ඉතමත් විරලගණයේ පද පෙරලිය හොදේ අන්නගේය පද ඔව් අන්නගේය පද ඇහුවම කම්පිරෙනවා අම්මපා අන්න මාස්ටර් කම්පිරෙන්නේ නෙමෙයි කම්පැලෙන්න හම්බ වෙන්නේ යන්නේ එබෝ අනේ අම්මපා ඈ ඒ මිනිහෝ අද රෙදි ටික හොදන්න ගෙදර ආපු හැටිද ඈ මොනවා නේද අනේ අම්මපා අනේ අනේ අයියෝ අනේ ගහනවා විදෙනවා කොහරුන් තුන්දෙනා ආබා මුණ දෝ අසුවඳ පැනින් සුදු මල් ලවුරක් තියලා සමු ගන්නන් සසරේ පුරා හමු වෙන විලසින් බාබනු බෑ දවුණු හදින් සමු ගන්නා මොහොතේ මගේ වැඩි කල්නේ හමු වෙනවා එළවදි මෙලසින් මොකද්ද බං ඔය අඳුනාව? අනිත්තර මලගයක් වගේ නේ. ඈ මම මේ නොටේෂන් ලියන්නේ කොහොමද බං උඹේ ඔය අඳුනාව ඇස්සේ? මලගයක් වගේ නෙවෙයි අයියේ. එහෙනම් මලගයක්. මොකක්? ඉල්ලෙ මැරිලා මිනිහ උස්සන්න කලින් කොල්ලා දුක්බරව කියන සී
මරු නිර්මාණි හරි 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 මේ මල්ලි අයියේ පොඩ්ඩක් ඔය මලගේ පැත්තකට දාලා මගුල් ගේක තියන්න දැස්සියන්කෝ උඹ කසාද බඳින්නේ යන්නේ ඈ ඒ කියන්නේ මන්ද දෙවෙනි මනමාලයා අනේ සංගීතයෙ මේ උඹේ වැඩි මේ මාත් දිසි වුණාම කවුද බං අයියේ මියුසික් පැත්ත කරගහලා කරන්නේ අනේ අම්මේ මොල බත්තන ගොන් දැස්මි මල්ලියේ අයියේ මං බඳින්නේ නෑ ගොනෝ අයියේ වැඩිමක්කාව අපිට සංගීතේ සපයන්න අනේ සත්තයියන් අයියේ අනේ ඇත්තටම අනේ මොන මට එපා වෙනවද උඹත් එක්ක වැඩක් කරගන්න හරි හරි ඉතින් අයියේ අපි එලාගෙන දෙමුකෝ හරි හරි එලාගෙන හරි දිගහැරන් හරි කමක් නැහැ වැඩේ හොඳටම කරන්න ඕනේ හරි ඒ කියන්නේ මල්ලි අපිට මුළු වැඩිමම දුන්නා නෑ පිළිගැනීමේ ගීතේ ඉඳලා අෂ්ටක එතනින් ගියම ජයමංගල ගාථා බෑන්ඩ් එක ඉක්කෝම කරන්න ඕන අපි මුත්තටම කරන්න ඕන හොඳේ කරමු අයියේ කරමු එච්චරයි උදේ වරුවේම නංගිලාට පොඩි ලයින් පාරක් දාගෙන ඉන්නවා කවුරු සෙට්ුනේ නැත්තම් හිතේ අමාරුවට ඇස් දිම් වෙන්න මොනවා හරි බීලා මාළු කැල්ලක් එක බත් පොඩක් අක්කර දාලා අල්ලලා එන්විලොප් එක සාක්කුවේ දාන් අසබුවට යනවා එච්චරයිනේ ඩස්බින් මල්ලි අයියේ මම මේ වැඩිම සෙල්ලම් කරන්නක් දැන්නේ බහුනේ නෑ නෑ ඒක සෙල්ලම් කරන්න බෑනේ මිනිහෝ මේ අර හන්දිය මාළු ලෑල්ලේ පරාගුනේ මුදලාලි දන්නවද උඹ ඕ ඉතින් එයාගේ ලොකු දුව බඳින්නේ නෑ තව බාල දූලා 6 දෙනෙක් ඉන්නවා ඕ මේ මන් දැකලා තියෙනවා බං නිකන් පරා පැටව් වගේ බෝල දුවලා 6 දෙනෙක් ඉන්නවා ඒ තනි කර පරා මාළු කාලා ඕ බං අනේ ආසයි දැක්කම මාළු කන්නද නෑ බං ඒ නංගිලට අයියේ මේ ඈ උඹ කියනවා නම් මම ඈක් කරලා නොබලා ඈක් වහලා බලන්නේ මල්ලි වැරදිලාවත් උඹ ඒ හයෙන් එකකට කොකම් පානකොට පරාගුණේ මුදලාලිට මාට්ටු වුණා හැබැයි පුතෝ උඹව කපයි සර්පිනාව උට තියලා කෙලවල්ල කපන ගානට මැස්සෙක් වගේ ඉන්න මාව නැතුව මේ ළමයි නමස්ත මේ දැන් පිළිගැනීමේ සින්දුව හරිද එකක් හදලා තියෙන්නේ ඒක හොඳට තියෙන්න ඕනේ හොඳේ හරි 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 අපේ පරාගුණේ මුදලාලි විශේෂයෙන් පිළිගැනීමේ ගීතේ ලස්සනටම ඕනේ කියලා කිව්වා මනමාලයා එනකොට ඇනෙන්න සින්දුව ඕනේ හරිද පිළිගැනීමේ ගීතේ හරි මාස්ටර් මේ වැඩි කියන්නේ මාස්ටර් මේ කෙල්ල සින්දුව කියන ටික ලැජ්ජයි වගේලු ඈ අපි කොයිකටත් කොල්ලෙක් කියන එකකුත් හදාගත්තා ඩස්මින් මල්ලි අයියේ මොන කල්ලා ඒ සින්දුව පුංචි කොල්ලෙක් දාලා කියවන්න හොඳයි. ඒත් ඔය කෙල්ල සින්දුව කියන්න බෑ කිව්වට බං ඔය පරාගුණේ මුදලාලි කෙල්ලන්ට සින්දුව කියහලා කිව්වොත් කියන්න වෙනවනේ. එකක් බලාගෙන තියාගත්තොත් නරකද? මේ මාස්ටර් අපි එකක් හදලා තියෙන්නේ. ඈ මේක හොඳයිද බලන්නකෝ. යහම් බලන්න. එන්න මල්ලම් බලන්න මල්ලි. ආරි යල්ලමු. අපේ අක්කව අරන් යන්න අයියේ. අපේ අක්කව අරන් යන්න අයියේ. හරි හරි ඈ ඒ පිළිගැනීමේ ගීතද ඔකටම පිළිගැනීමේ ගීතේ
හොඳයි වැඩේ හොඳයි. ඒත් මං ඔය පිළිගැනීමේ ගීතේ පොඩි පින්සෙන්දු ගතියක් ගැබ්බෙලා තියෙනවනේ අර අරන් යන්න කියලා. ඒ උනාද ඉතින් ඒකේ මාෂායක තියෙනවනේ. මේ මාස්ටර්. ආ මාස්ටර්නි අෂ්ටක කියන්නේ ඒ ටික හරිනේ. ඕ මේ අෂ්ටක කියන්නේ ඉතින් මට බැරි කමක් නැහැ. වැඩේ කියන්නේ මට එක දිගට හිටන් ඉන්න බෑනේ. ඔය කිව්ව යෝ මොකද්ද මාස්ටර්? වාඩි වෙලා අෂ්ටක කියන්නත් බෑනේ බම් පොවුරු ඉස්සරහා. ආ එහෙම නැත්නම් මේ මාස්ටර් අෂ්ටක දන්නේ නැතුව නෙවෙයිනේ. මම අෂ්ටක කියන්න දන්නේ. ඔන්න අහගනි. මෙවන් කප මුල කිරුලලද අප උතුම් සම්මත නර නිරින්දු හට රුවින් අගපත් මැනික් පාලය මිසෝලද පාවා ගැනීමට. අන්න එහෙමයි තේරුණාද? අට මාස්ටර් අට ඔය ඉන්නේ ඔය වගේ ඉතුරු ටිකක් තියන්න පුළුවන් නේද මාස්ටර්? ඉතුරු ටිකත් ඔම්මම තමයි බං. ඔබේ අතගෙන පෙරසඳවක උයන්තර හිඳ ආදරෙන් ngayu kulundul viraha geetaya premagiyak noveva vettare langa pendotegam manaye pau sodana oru embasa yanna avasara enna deviyani mangalam master hondita alapurudu ashtaka tikak kon puyari wedima kata මේ මාස්ටර් මගෙත් කණේ පොඩ්ඩක් එක නිකන් අහපු ගතියක් තියෙනවා. මාස්ටර්? මේ මාස්ටර් මේ මම කියන්නේ මෙහෙමයි. දැන් ඔය ගමන් නිකන් මුදලාලිවත් පිකප් වෙන්න අෂ්ටකයක් දෙකක් වණලා දැම්මුත් මොකද? හොඳ? එහෙනම් මාස්ටර් ගහන්නකෝ. මෙන්න මේ මාස්ටර් කවිය. වාර කංකාලෙත් මුදු ගිය බයක් නැති ඒ අනුහසින් අපා පෙති පෙති ගුරියන් බල විකුණු මුදලේ අනුහසින් ඉස්සෝ දැල්ලන් සාලයන් බල උඹලාවන් අනුහසින් ඕරුවෙන් බැස යන්න අවසර දෙන්න දෙවියනි මංගලම් පාටනේ කොල්ලනේ අන්නේම හතර වටේ ඉන්නේ උම පටලෝල අස්තක ටිකකුත් වනලා දාමුනේ ලකුණුනේ මේ මාස්ටර් මම්මි ඔයාට කියන්නේ හිතන් හිටියේ මේ වැඩේදී ඔය යන් ජෙනරේෂන් එකත් අල්ලලා අස්තක කවියක් වනලා දැම්මුත් මොකද ඔයා හිතන්නේ නිකන් මේ වගේ කොයි වගේ මුජේ තේරි ප්‍යාරි ගලියා දුනියා සේ ක්‍යා හේ සනම් देखो पहले बारे तुमसे अच्छा हो कसम दुनिया मस्ता गरम पैसा रुक जाओ करता हूँ मैं और बसना बहुत प्यारी भगवान रक्षा करो උපන්දා සිට පෙව් කිරි කච්චියක් රෙදි සරි දෙමෙන්නට ඇති දුවට දුන් කිරි. අනේ මේව හොඳයිනේ නේද බා? මේ මාස්ටර්. ආ දැන් ඔය හොඳ කවි ඇස්සෙත් මෙන්න මෙහෙමවත් එකක් දෙකක් ගහලා දාමු. මාස්ටර් අහන්නකෝ මේව මම්ම හදපුවා හරි? යමලන් රටවට ගැසුරවුමේ නැත තිබූ හොඳ නම නැසුනේ විනෝදෙට සිත රැඳුනේ නිසයි උද්‍යානවලට යවුනේ. ආ කවිය හොඳයි පිළිවෙලයි. ඒ වුණාට සංගීත අර උඹ කිව්ව කවියේ අර්ථය පොඩ්ඩක් අවුල් වගේ නේ බා. මොකද්ද උඹ ඒ අර අන්තිමට කිව්ව කෑල්ල අර විනෝදයට සිත රැඳුනේ නිසයි උද්‍යානවලට යවුනේ අන්නේ කෑල්ල. යථාර්ථවාදී කවිය පාද. එහෙම පානම් මේක හොඳයිද බලන්නකෝ. ගමම කල එලි කෙරුව සිරිය කත පෙරදෙව්ව තරුණයින් වහබිව්ව නෑ ඒක නෑ මුළු දිවිය වෙන සරුව අත ගන්න මේ දුවව මේ ළමයිනේ නමස්ක මේ ඔය ගමම්ම අපිට වැදගත් අර පරාගුණේ මුදලාලිටත් පොඩක් උඩ යන කවියක් දෙකක් බස්සමු හොඳේ නැතුව මුදලාලිනේ අපිට සල්ලි දෙන්නේ මාස්ටර් මුදලාලිව උඩින්ම තියන්න එපේ ආ මේ වගේ එකක් හොඳයිද බලන්නකෝ මාස්ටර් යහමලන් මෙවන් හොඳ පියවරුන්
පිනකිලද දූවරුන් සියලු සැප ලබා දුන් හොයද වෙන පියවරුන් මේවන් පට්ට ඔන්න වගේ ගුව තමයි වනල දාන්න ඕනේ බං මේ තව සල්ලි බාගේ නිලය බලය වගේ එව්වට යුගොත් ඕකට දාහන් සතුටු හිතෙන්න හරි හරි මේ මාස්ටර් එහෙනම් මාස්ටර් බලන්නේ නිකන් මේ වගේ එකකුත් හොඳයිද කියලා ඇදලම හරින්නම් ආයිත් නෑ හඳ හනේ රාශි වරට පෙළවාසි කොලත් වෙනවාසි ඇති වෙන්නේ කාසි ඇයි බං අපි අස්තක වලින් ඉදිරියට යන්නේ නැත්තේ කියලා මම මේ කල්පනා කරා. නැත්තත් කොමටත් හිතුණා. සල්ලි නැති වුණත් අඩුම ගානේ කන්න බොන්නවත් තියෙනවනේ ඕක වැඩකදී නේද බං. මොකටද මේ සල්ලි නැති වුණත්? ඔව්. යකෝ පිනටද? මේ සංගීතයයි. ඇයි? දැන් ඔය වෙඩිමි නෝමල් සින්දු යන වෙලාවට ඒව එක දිගටම ගානකොට මං කියන්නේ ඉතින් අපිම ගානකොට ටික බෝරින් වෙනවනේ. ඉතින් අන්නේ වෙලාවට පොඩි නෑ දුවට්ටෝ නෑ සල්ලි හම්බ වෙයිද කියලා දන්නේත් නෑනේ අපිම වැඩේ කරමු කාටවත් කරදර කරන්න ඕනේ නෑ එච්චරයි මොන කරදරයක්ද අයියේ ඈ මේ නංගි දෙකරන උදව්වක් නිසා අනේ රත්තරන් මල්ලියේ උඹෙත් මේ දුවට් කරදරවලින් නම් කවදාවත් අපට ගැලවීමක් නෑනේ මොන මගුලක්ද ආ එහෙනම් මේ ඈ ගෙන්න යකෝ මු ඈ බං හැමදාම ගෙන්නල ඉවර වෙලා නුඹ ගෙන්න දහන්නේ අයියට කියන්න හයි පිච් එකේ ලාබයි කියනවා අයියේ අම්මා කන් හිරි වැටෙනවා ඒ තරම් ස්වීට් බං ඔව් වොයිස් එක ස්වීට් කියලා කට ඇරපුවම මට තේරුණා මේ අයියා ඇයි මම වෙඩින් සෝල්ට කරපු ඔරිජිනල් එකක් තියෙනවා පොඩක් කියලා පෙන්නන්නද මේ වෙඩිමකට යන්නත් තියෙන වෙලාවේ කම් පරිස්සම් වෙන්නත් එක්ක පොඩක් කට අන්නර පැත්තට හරවල පොඩක් කියන්නකෝ එන බං මේ අනේ අම්මේ උඹ අහල බලහන් වෙඩින් සොල ගැව්වේ හැකිද මේ නංගියේ දැන් ඔය පව් කිව්ව සඳරුවන් අයියා කවුද සඳරුවන් අයියා තමයි අර එනකල් මාව වීල්ලිගේ යාට මේ තරන් ගියෙක් කෙනා අන්තිමට අර ආවේ නැති හින්දා මං පව් කියලා සඳරුවන් අයියා මට ආ කිව්වා ඒකයි පව් කිව්වේ යකු පව් කියන්නේ පට්ට පව් බංගු සින්දු නවත්තල මෙහාට එනවා ඇයි මේ ඔක්කොම සංගීත භාණ්ඩ ටික හරිනේ ඔක්කොම හරි අයියේ නංගි ඉන්නවා යකෝ නංගි සංගීත භාණ්ඩයක්ද ඇයි මං අයියේ ගාන්ට අර සංගීත භාණ්ඩ ගණයට වැටෙන්නේ නැtei ඔය ඉතින් මේ ගාන්ට අර වගේනේ කටහඬ අයියෝ මොනවද මං කියවන්නේ හරි හරි මේ ගිටාර එක තියෙනවා රබානකුත් තියෙනවා කියමු බලන්න අපිට මේ වැඩේ බාර දුන්න අපේ පරාගුණේ මුදලාලිගේ හිත හැදෙන්නයි කසාද බඳින යාගේ දෝණිය ඇඳට සතුටු හිතෙන්නයි අපි මොන වගේ සින්දු ටිකක්ද දැන් ගහන්න ඔතන මාස්ටර් මේ නංගීමයි පොඩකෝ ඇයි
නංගියෙක් කොහෙන්ද දැන් මේ වෙඩිමට ආවේ? මනමාලිගේ පාර්ශවයේ මනමාලයාගේ පාර්ශවයට අමතරව ඉන්නේ අපේ පාර්ශවයේ විතරයි. මේ කොයි පාර්ශවයේ නංගියෙක්ද? අපේ දස්පිය ඉන්නකොට වෙන පාර්ශවවල නංගිලා මොකටද? අපේ පාර්ශවයේ තමයි ඉති. එහෙමද? නැත්තම් මාස්ටර් සර්. ආ, මෙයාද නංගි? හෙමං. මේ දැන් කීයක් විතර වෙනවද වයස? නැමේ වයස ඕ නැකෝ ඒ නංගි එහෙම වයස කිව්වේ එහෙම කිව්වම කාටවත් වයස හොයාගන්න බෑනේ අමාරු වෙන ගණන් හදන්නේ නෑනේ මේ මාස්ටර් සර් ආ කපල්ලක පොරිය පහිනකොටම අපි කියන්නේ නෙමෙයි මේ මම කියනවා මේ සින්දුව අයිය ඔය චුට්ටක් උගල්ලන්න කම්බිය කම්බිය ගිටාරෙක මොකද්ද බං මේ මනාලි කඳවා යන්නට ආවා මරුවා මරුව නෙමෙයි මාස්ටර් මරුආ මරුආ ඒක තමයි මම මැලුවේ ඕකේ මනමාලයා කඳවා යන්නට ආවා මරුවා කිවණං අය කිසි වැරද්දක් නෑ අම්මපා ඒක ගිහින් කෝල් එක අපරාගුනේ මුදලාලිගේ පරක්කුද ගන්න ඉක්මනට ගන්න කෝල් එක හෙලෝ ආ එහෙමද ආ තියන්න හොඳේ බයි ඒ මාස්ටර් මොන නිකන් හොරු කඩපු ලාච්චු වගේ ඇද උනේ යුරුම දේවල් ඩීජේ එකකින් ගහනවා කියන්නේ අපි මේ පාළු බං ඔය වැඩි හොඳ නැද්ද නේද බං මාළුමන් එකකින් අපි මේ කතරගෙන ඉන්න මාස්ටර් අගුල පව් බං මාස්ටර් බනින්න එපා ස්මින් මල්ලි මේක අයියේ මේ පාර ඉංග්‍රීසියෙන් උඩු පුරලන්න ගත්තද හේ බං මෙච්චර දවස් අමු ඉංගලෙන් කළා හිටුනේ නෑනේ අයියේ ඉතින් මං ඉදින් බැලුවේ ඉංග්‍රීසියෙන් වත් ගොඩයන්ට කියලා අතල මල්ලි අයියේ උඹ සිංහලෙන් කිව්වේවත් නොතේරුණු රසිකයෝ උඹ ඔය ඉංග්‍රීසියෙන් කෙනෙව්ව තේරුම් ගනී කියලා උඹ හිතනවද යන්න බෑ අයියේ අපි ඉතින් හරි වෙනස් જાතියක් නේ බං අම්මපා අන්නේ කතාව ඇත්ත මන්ට නොතේරෙන නොගැලපෙනව වඩාගෙන බදාගෙන ඉඹගලනේ අපේ උන් තියාගන්නේ එන හරි මේ සංගීතයි ඈ මේ සින්දේ වර්ස් එකේ තියෙනවා ප්ලීස් යෝ බැලන්ස් යෝ මමි අදවයිස් ෂි විල් කිල් මී එව තියෙනවා බං අන්න හරි මලි මොන භාෂාවෙන් ගීතයක් නිර්මාණය වුණත් නැන්නම්මට තියෙන බය ඇත්ත ඇතිසැටියෙන්ම කියන්න ඕනේ අර සිංහල සින්දුවක් තියෙන්නේ මොකද මං නැන්දම්මා මගේ මිහිබට දෙවගණක් වගේ එයා එනවා දැක්කම හතර හන්දි පැන නෑ මගේ එන කියලා මේ සංගීතයි ඔව් මල්ලි ඔය නැන්දම්මා වැටෙන්නේ බං ඔව් ඩේන්ජරස් කියන කැටගරියටද එතකොට අයිසක ඇයෝ ඇත්තම නැද්ද බං ඉන්නව ඉන්නවා ඇයි බං දැන් ඔය ටෙලිනාට්‍ය වල ඕන තරම් ඉන්නේ ඔව් ඒ වල නම් ඉන්න සොයි නැන්දම්මලා බං ඒකයි ආදරෙත් හිතෙනවා ආ දැන් ඒක නෙමෙයි ඈ මොකද උඹ එකපාරට ඔය නැන්දම්මගේ මාතෘකාව ඇදලා ආයි හරිද දාගත්ත දුර චක්‍රමාලිය බෙල්ලි අපි ඉතින් එච්චර වාසනාවන්ත නෑනේ අයියේ ඔන්න කිව්වා හනේ ගොනෝ අයියේ හරිනම් ඔය උර චක්‍රමාල බෙල්ලට නොවැටෙනකොට උඹ කියන්න ඕනි අපි ඒ තරම් පව් කරලා නෑ නේද එහෙමනි මේ සංගීතය උඹ කියවලා නැද්ද වේලීම සහ කෙල්ලන් සෙට්වීම කියන පොත නේද මං කියවලා තියෙන්නේ තොණ්ඩුව සහ විවාහය කියන පොත ඒක බොහොම වටින පොතක් ඈ අයියේ මේ අයියේ
අර සින්දුවකුත් තියෙන්නේ. මොකද්ද? රවුමට හැඩේ ගත්තු මුද්ද දාන කොට ඇඟිල්ලේ. හිතුවද ඒ හැඩේට ඇති තොණ්ඩුව වැටේ කියා බෙල්ලේ. එවන එච්චර උදාහරණ ගීත සාහිත්‍යයෙන් පවා ලැබෙද්දි උඹලා බෙල්ලට තොණ්ඩුව දාගන්නමනේ හදන්නේ. නැත්නම් මේකනේ තොණ්ඩුවේ තාතල් එකක් තියනවනේ බං. ඈ ලෝකෙට පෙන්වෙ නැති උනාට මූයකෝ. ඉවන්න තියෙනවා නම් වළක්වන්න බෑ කරුමය. පසුපස ඉනවා රිය සකවාගේ. තනියම යන පාරේ පඩි සන්දුන්නවාගේ. ඇයි ඔබ හිනෙවුනි මට ලංකාරී. සංගීතයියේ. ඇයි බං? මේ ඒ සින්දුවේ අන්තිමට ලංකාරේ කියන තැනට සංසාරේ කියලා දැම්ම නම් පට්ටනේ බං. එහෙමද? බලමුකෝ. මේ දස්විනි මල්ලි. අයියේ. ඕබං අපේ මාස්ටර්. දැන් දවස් දෙක තුනකින් විතර අසපුව පැත්ත බලා තියාවේ නෑනේ. මට හිතෙන්නේ මොකක් හරි නොහොමිලා වැඩක් කරලා ආයියාගේ හාමිනේ ගැහුවද දන්නේ කොන්ද කැඩෙන්නේ නේද බං? මැරෙන්නේ යකෝ. ඇයි? අන්න බොලේ කියනකොට මේ පැත්තට එනවා. බොලේ සාලේ කිව්වලු. ඈ? ඇත්තනේ නං. තව කාවද ගොබිලෙකුත් එක්කනේ බං මේ පැත්තට එන්නේ. මාස්ටර් කරට අත දාන් ඉන්නේ. හේමෙන් පේන්නේ. ප්‍රස්චාරක දතක් වගේ. ඔය හිරිවට්ට වට්ට එන්නේ ඔන්න බලහන් අපිටත් කියයි ගලවන්න උදව් වෙන්න කියලා. ඒ જાතිය පොරණි අපේ මාස්ටර්. සංගීත් ඩස්බින්. මාස්ටර්. මේ ඉන්නේ ලෞලික ප්‍රේමරත්න. කවුද? ලෞලික ප්‍රේමරත්න. හරි හරි දෙවත්තනි ලාවට කෙළබේරන හන්ද මං හිතුවා. මේ මහත්තයාට සින්දු ටිකක් කරගන්න ඕනෙලු. ආ. සෑහෙන දුර ඉඳන් අපි හොයන් ඇවිල්ලා තියෙන්නේ හොඳේ. ඔව්. කරුමයක් ඉතින් පඩිසන් දෙන්න තියෙනවා නම් මාස්ටර් දුරයි කියලා වළක්වන්න බෑනේ. හොයාගෙන නෙන්නේ නේද? මේ මොන වගේ සින්දුද දැන්නේ කරන්න තියෙන්නේ? ආදර ගීතද විවාද? අයියෝ වේවයි. විවිධාකාරයේ ගී සමුච්චය කරගන්න ඕනේ. ඒ කිව්වේ? මුටිම්ම කියනවා නම් මේක ආදර කතාවක්. ඒ ආදර කතාවේ වේදනාව, දුක, සන්තාපය, ත්‍රාසය, භීතිය, කුතුහලය, සහ නිර්භීතකම, කෝපය, නිවට නියාලු භයානුකම මේ ඔක්කොම තියෙනවා. ඒ හැම එකක්ම අන්තර්ගත කළා සින්දු ටික හදාගන්න ඕනේ. හරිනේ? අම්මා පට්ට සින්දු තෝගයක් හදන්න පුළුවන් නේවන්? මේ සින්දු හදන්න ඉස්සෙල්ලා මූට සින්දු කියන්න පුළුවන්ද කියලා බලහල්ල. ඈ? මේ නිකන් යන්නයි. ඔය හරියට කතා කරගන්න බැරිව ආපුම්ව අපි අසහාය ගායකයෝ කරලා යවලා නැද්ද? හා ගියන්. ඒ උනාද දස්බි මල්ලි. හැකියාව පොඩ්ඩක් බලලා ඉමුකෝ. මේ මල්ලි. ඈ? පොඩි සින්දුවක් කියලා බලමුද? ගායන කෞශල්‍යෙම කොයි හරියද තියෙන්නේ කියලා පොඩ්ඩක් බලාගත්තොත් හොඳයිනේ. නේද මාස්ටර්? නැතුව මේ පොඩ්ඩක් බලමු නේද? හරි අයියේ මේ මාස්ටර් ඔන්න බලන්න මං කියන එකක්. ඔබයි කංගින බලම් මාදියා මම පෙරුම් පුරා බලන් උන් නිසා කන ලඟින් ඉන්න පෙම් කවක් ගියා වේදනාව හදවතින් දරා මම බලන් හිටියා ඔබේ දැයි සිතා සිත පාළු සොන් ගයක සිර වෙලා කන කෑම පවා මට එපා වෙලා ඔබයි කංගින බලම් වාදියා. ඔය මදයි නේද? නෑ මේ හොඳයි නේද ළමයිනේ? ෂොක් නේ? එනද්ද? කටවහගෙන පොඩ්ඩ හිටහන්. හරි දැන් මේ ලෞලික ළමයාගේ පළවෙනි සින්දුව දැන් කොහොම එකක් වගේද වෙන්න ඕනේ? මස්සම අපේ රෙකෝඩ් බාර් එකේ අයියට ගාන දීලා විස්තර කියලා තියෙන්නේ. ඕ. මගේ කෙල්ල. මගේ ස්වීට් හාර්ට් එක. එයා පන්ති ඇරිලා එනකොට පළවෙනි සින්දුවක් දාන්න ඕනේ. කෙල්ල ආදරෙන් කූල් මට්ටේලා. විකසිත වෙලා අමන්දානන්දෙන් මුසපත් වෙලා තව ගොඩක් එව්වා මෙව්වා වෙන්නේ කන්නේ ගයි මේ සංගීත් අනේ අයි මාස්ටර් මේ ඩස්බින් ළමයාත් එක්ක එක්කහුවෙලා මෙන්න මේ ළමයාගේ අවශ්‍යතාවේ ඉෂ්ට කරලා දෙන්නකෝ මේ අයියේ අයි වල්ලි මේ මොකද්ද කෙල්ලගේ නම කිව්වේ ඔන් එයාට ඇත්ත වශයෙන්ම තියෙන්නේ මට වගේම ආදරේ කරන්න හිතෙන ආදරණීය නමක් මොකද්ද මෝනිකා උන්මාදනි මෝනිකා උන්මාදනි අයියා ලෞලික ප්‍රේමරත්න එයා මදන මෝනිකා උන්මාදනි නෑ නෑ මදන නෑ මෝනිකා විතරයි ඔව් නෑ ඉතින් පුරුද්දට කියුනේ
අන්න කපල්ස් එකනේ. මේ කපල්ස් එකනේ මේ බං කපල් එක. මේ රස්මි මල්ලි. අයියේ. මොකක් හරි වචන ටිකක් ලියලා ගනිම් බලන්න ඉතින්. මේ අයියේ. මේ මේකක් ලාවට වගේ අයිද කියලා බලහන්කෝ. පොඩ්ඩක් කියම් බලන්න. මෝදිකා මගේ උන්මාදනී. මගේ හදවතේ පෙම උද්දීපනී. හරි. පුදමිනුඹේ නමට මේ ගී සන්ද්වනි. ආදරේ කියලා පවසන්න මදුභාෂිනී. හොඳයි නියේ. හොඳටම හොඳයි බං හොඳටම හොඳයි. මේ මල්ලි. ඕකේ අන්තිමට දාහන් ප්‍රිය දේහිනි කමල භාෂිනී චාරු දේහිනි කියලා. මේ රවුල් මල්ලි මේ මෙන්න මේ සින්දුව කියමු බලන්න. මෝදිකා වගේ උන්මාදිනී මගේ හදවතේ පෙම උද්දීපනී පුදවි උබේ නවසමිකි සන්දවනි ආදරේ කියලා වවසන්න මදුභාෂිනී කමල භාෂිනී ප්‍රිය දේහිනී චාරු දේහිනී ඔවගේ වෙහිලී. අයියේ මේ වාස මොකද අවුල මොකද්ද රන්නේ අන්තිමට දාපු වැහිලි හිනි කෑල්ල අම වාස මේකනේ එයා ප්‍රන්ති ඇරිලා එනකොට ගොඩාක් වෙලාවට වහිනවා ඔව් ඒකයි වැහිලි හිනි කියලා දැම්මේ ඇයි අවුල්ද අවුල්ද දානවා හා හදිස්සියේ ඔය සින්දුව දාලා තියෙදි වැස්ස නැත්තං ඕං අනික ඔය කෙල්ල වැහිලි හිනියන්ට ආස නැත්තං එහෙම මේ ඒ වැහිලි හිනි කෑල්ල කොයිකටද ගලෝ මොනේ මේ ඒ වෙනුවට කිරිල්ලේ ඕනමනම් අපි දාමු වේ අයියේ වේ ඈ නියන්නෙන් ඉවර වෙන එක හොඳයි ඈ නියන්නෙන් ඉවර වෙන නේ අනාරි හරි නියන්නෙන් ඉවර වෙන්න ඕනනම් අපි දාමු මේ උලලේනී කියලා ඈ ලස්සන කිරිල්ලෙක් නැගිට උලලේනී දාන්න අවුල කිය ඈ ලස්සනයි ඇත්තද ලස්සනද බං කට වහගෙන හිටහන් පොඩ්ඩක් දැන් හරිනේ කෙල්ලට මල් පිපෙන්න කෙල්ල පන්ති ඇරලෙනකොට දාන සින්දුව හරි ඊළඟට ඊළඟක තමයි ඉතින් වැදගත්ම සින්දුව මොකද්ද හතුර ඒකද විලන් ඌ එනකොට ගන්න සින්දුව ඒක චෙල්ලොට මල් හතට ඌට කෙල්ලට තව කොල්ලෙක් ක්‍රයිද එහෙනම් කෙල්ල පත්ත ලස්සනදිනේ නෑ නෑ වෙන කවුරු ට්‍රයි කරන්නේ ඔයාලට කියන්නේ කෙල්ල මට ලස්සන වුණාට කොල්ල ට්‍රයි කරනවා තියා ඇක් කරලා බලන්න. මේයිද ඇයි? ගොඩාක් ලස්සන වුණාම ට්‍රයි කරන්නේ නැහැ බං. ඒ මොකදි? ඒ මොකද කියලා අහන්නේ ට්‍රයි කළා වැඩක් නැහැ කියලා අනිත් උන් හිතනවනේ. මේ දැන් අපේ පවුලත් ඔය ඉස්කෝලේ යන කාලේ බල්ලෙක්ව ට්‍රයි කරේ නැහැනේ. ඒකයි මම දන්නේ. මේ වාස්සේ ඉතර ලස්සනද යා? නෑ ලස්සන නෑ බං. එයා පට්ට සැරයි ඒකයි. මේ දැන් කතාව පිටපොට දැන් කෙල්ලට වෙන කොල්ලෙක් ට්‍රයි කරන්නේ නැත්තම් ඒ විලන් මොකද? විලන් ඇවිල්ලා කෙල්ලගේ අයියා. අහුද? ඔව් ඌ දෙකක් දාලා බාරකින් එළියට වහිනවන සින්දුව වදින්න ඕනේ. හරි මම එතන තියෙන වැඩේ කරත් කතා කරගත්තා. හරි? හරි. කන පැලෙන්න සින්දුව දාන්න. අයියේ මේ පෙම්මුතුන්ට වෛර නොකරන පෙම්සිත් සතන් තේරුම්ගෙන පෙම්මුතුන්ට ආශිර්වාද කරන්න. අන්නේ තැනට ඒ දාමරික සිත ලාමක වෙන්න සින්දුව හැදෙන්නේ. අන්නේ ගේ මං කියන්නේ. හරි? ඇස්පින් මල්ලි. අයියේ අපි ළඟ එහෙම ඒවා තියෙනව නේද බං? තිබ්බද? අර මෙලඩි රාක්කේ දකුණු පැත්තේ කිරෝලි පොඩක් බලහන්. මස්සිනා කියලා ෆයිල් එකක් තියෙනවද කියලා. අර මරි. ආ පොඩක් ඉතින් අම්ම මේ බලනවා. මේ තියන්නේ යි කනි පොඩ බලන්න මේ උඩව තියෙන කොහොඳයි වගේ දරන්දනු හිත ළඟ දරන්දනු හිත ළඟ මේ මෙන්න මේක හොඳයිද බලන්න මල්ලි මම බලන්න දැස්පින් නොනේ গিටාර එක පොඩක් ගනි ඉතින් දරන්දනු හිත ළඟ ඇඹරුණාට ඇය හිතන්නේපා මම එහෙම වෙයි කියා සිංහ හිතක් නැති තරුණ පෙම්වතෙක් යයිද පස්සට බාධකද හිතන්නේපා වෙයි කියලා බය මං හිතන්නේපා වෙයි කියලා බය මං හෝ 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 අල්ලේ වජල්ලා ඕකේ ගෙන්සකට යන්නේ කගිරි ඔය සින්දුව මම ගැව්වොත් මස්සිනා මගේ හතරන් දිගටයි මේ මට ඕන පිසෙන්ඩ්විච් එකක් ඒකයි එහෙම මිනි මේක බලන්න මේ දැස්සෙන් මල්ලි මේ සින්දුව පොඩ්ඩක් කල් හම්බලන්න මං ගිටාර එක ගහන්න ඈ අසරණ පෙම මගේ රැඳී
ඔබේ අතේ මා පෙම්බර අයියේ ඔයා හදවත විඳරු පිටක්සේ උණු වී කැමැත්ත දෙනවද අයියේ ආයාචනයක් කරන මිතපතුල සිප වැඳලා ආදරේ නමින් මා හද අර ගන්නගනිය ඔබගේ දුනොත් වඳිනෙමි හද බැතියෙන් මා හද අර ගන්නගනිය ඔබගේ දුනොත් වඳිනෙමි හද බැතියෙන් ඔය සිද්ධ ආපු ගමන් මස්සිනාට වඩේ එක ඉර වෙනවා උගුරේ ඉර වෙලා උ මැරෙනවා ලනවන්න සිද්ධ හොදයිද ආස්ත වේ ආව සිද්ධවත් දිනවා කරව ගන්න කරමු කරමු එච්චරයි එච්චරයි මේ මල්ලිලාව දන්න කවුරුත් නැද්ද බෝම්බ නිෂ්ක්‍රියංශේ සිද්ධල් ලියවන්නේ මේ මල්ලි මේ මොකටේ මම බෝම්බ නිෂ්ක්‍රියංශේ කරේ කොයන්නේ ඕනේනේ හදේ ඔය සිද්ධ කියන්න ඕනේ වෙනකාදයි අපේ නැන්දම්මට මිසක් මා පරමාණු බෝම්බේ ටයිම් කියලා තියෙන වෙලාව හොයාගන්න බෑ ඔව් කොයි වෙලාවෙත් උපුරන්නේ ඔන්න වෙන්නේ අම්මපයි මේ ඔව් සුදු කොට මිටි වගේ මොඩල් එකක්ද ඊ හරියට වාරිද මාස්ටර් මේ මාස්ටර් ඔය අපේ කිල්ලගේ අම්මව දන්නවද නෑ මම ඔය ළමයාගේ බෝම්බ විස්තර කරපු විදිහට මම මේ මොඩල් එක කිව්වේ එහෙමද මමත් ඔය මොඩල් එකේ බෝම්බයක් එක්ක දැන් අවුරුදු 40 පවුල් කනවනේ ඇත්තද නැත්නම් අපේ පවුලගේ ඇඩ උරුකම තමයි මං ඒ කිව්වේ මේ මාස්ටර් වේ අද අපේ නැන්දම් බටනන් සිද්ධුවක් කියන්නේ අවශ්‍ය පාස විතර පොලේ ගිහිල්ලා පෝරචික උස්සන් ඇවිල්ලා ස්විප් ලැල්ල ළඟ බිම වැටිලා තියෙන ස්විප් අවුලම් බලන වෙලාවට දාන්න මට සින්දුවක් ඕනේ මම ස්විප් අයියට විස්තර කියලා සෙට් කරලා දෙන්නේ පොඩි ගානකුත් එයාට දුන්න එයා ගිහුවා ඕන වෙලාව අනවලේ මල්ලි කියලා අම්මා මේ මල්ලි ස්විප් බලන වෙලාවට ඔය සින්දු දැම්මට ඇයිද බං මොකද සල්ලි සීයෙන් ඉන්නේ කාන්තා පාෂේ මේ සල්ලි කේසුවදි ටිකක් කොල්මන් වෙලා බං ඉන්නේ මේ දැස් මිට් මල්ලි අයියේ අපි බෝම්බ ගැන කරපු මුකුත් සින්දු තියනවද බලහම් පොඩ්ඩක් පොඩකින් බලහ මේ අපේ පවුලට මම ලියපු සින්දු ටිකක් නම් ඇති මේ හොයන්න බෑනේ කොහෙ දැම්මද කියලා අන්න ඒ ටික නියම බෝම්බ නිෂ්ක්‍රීය මට්ටමේ තියෙන්නේ මේ මාස්ටර් නිකන් මතකවන්නේ නැද්ද එක? මතක නෑ බං සින්දුව කියනකොටම සීනේ තියෙන පයින් එක ගැහුවනේ. මාස්වේ. මට ඕනේ අවිහිංසාවදී පෙම්වතුන්ට අකුල් නොහෙළන පෙම වඩවන සින්දුව. අන්නේ මේක. මේ තියන්නේ අයියේ නන්දම්ම කියලා එකක්. මාස්ටර්. මෙන්න මේ සින්දුව පොඩ්ඩක් අල්ලන්න. ඕවම බලන්න. පිච් එක කියලා අල්ලන්න. සිරියාවන්ත අම්මලා දරුවන්ගේ සතුට බලා කැමැත්ත කරගනින් කියා අවසර දෙයි හිනා වෙලා ආදරේට උදව් කරන අම්මලා නන්ද අම්මලා පින් රැස් කර හොඳ නම අරගෙන යද්දී උළුව බලා සිරියාවන්ත දරුවන්ගේ සතුට බලා කැමැත්ත කරගනින් කියා අවසර දෙයි හිනා වෙලා කොහමද ඒ වගේ එක අම්මා ඒ කෙල ගෑවෙලා අම්මා ඉමින්නපා සිද්දු ටිකනම් පට්ටට කෙරුණා පට්ටපට්ටට මේ අයියේ මේ පින් හරිද අනේ පින්නම් ඉතින් කන්නේ මේ ලිරික්ස් ටිකටයි මෙලඩි වලටයි ට්‍රැක්ස් ටික ගහලා රෙකෝඩින් කරලා මික්ස් කරලා දෙන්න යන ගාන ටික බලලා ගෙව්වනම් වැඩ ටික කරන්නත් ලේසි නේද මාස්ටර් ඕව් අයියේ මට සල්ලි ප්‍රශ්නයක් නෑ වැඩේ හොඳට කරන්න තමයි ඕනේ හරි ඉතින් සල්ලි ප්‍රශ්නයක් නැත්තම් කෙල්ලගේ තාත්තටත් එකක් ගහමු අපි බුකියෙන් එළියට බහිනකොටම ඇහෙන්න වගේ නිකන් මේකට කැමැත්ත දුන්නොත් මේ ඊළඟ චිට් එකේ අස්සය වින් කරන්නේ උඩින් වගේ අදහසක් එක්ක අත්තකේවත් නෑකයි ඔව් රුපියල් 500ක් දීලා දුවගේ කේස් එක එයාට කිව්වා ඒක සෙටල් කරගත්ත 500ට මැච් කමති අම්මා මේ මල්ලි අයි සල්ලි ප්‍රශ්නයක් නැත්තම් ඔව් දැන් අපි ඔක්කොම ගෑවේ
සෙත්කවි වගේ සින්දුනේ. ඔව්. මොකක් හරි රෝන් ටොක්ස් එකක් වගේ ගියොත් අපි වස්කවි වගේ සින්දු ටිකකුත් හදලා තියාගමුනේ. වගේ නයි. අද වගේ කෙල්ලට හීනින්ව දොසක් කියන්නේ හිත දෙන්නේ නැහැ. මට හිතාදා ගන්න බැ. එයාවට මොන වැරද්ද කළත් මම එයාට සමාව දෙනවා දොසක් කියන්නේ. ඔව් මගේ මිනිස්සු මට හිතාදාගෙන ඒව කරන්නේ බැ ආදි දෙනාවේ. මගේ අම්මා නෑ නෑ කෙල්ලට නිමි. අපි හිතමු කෙල්ලගේ අම්මා නිකන් මල්ලිට ලොකු සීන් එකක් දැම්මා. ඔව්. අන්න ඊ විලාවට නිකන් මේ වගේ සින්දුවක් දැම්මුත් බලන්නකෝ. කෙල්ලෝ දැකලා නැති උන් ඉනියයි ඔයගේ දුවව මල්ලෝ පත්කන්නේ දැක්කම දත් සැට්ටේක ඇවිදිනා හැටිය ගහගන්න වාගේ පේන ලොන්ත මල හොණ්ඩරි කරගහයි කවුරුද ලොන්ත මල හොණ්ඩරි කරගහයි කවුරුද අයියෝ එපායි බබා ඕක දැන්නේ බම්බෝ මම ඔය නැන්දම් මට බැල මෙහෙවරකම් කරලා හරි කෙල්ලව ඉල්ල ගන්නවා මගේ ආදරේ අවීක්ෂකයි අයියේ ඔව් මේ එහෙනම් එක සින්දුවට ඉතින් 5000 ගන්න කෙල්ලට එකයි අයියට එකයි නැන්දම්මට එකයි 3යි කියන්නේ 15000යි. දැන් සල්ලි දුන්නා නම් වැඩේ කරලා බඩු අරන් ගියා ඉවරයිනේ. මෙන්න සල්ලි අයියේ මෙන්න සල්ලි. අත සල්ලි ප්‍රශ්නයනේ. හවස පහට කලින් කියලා දෙන්න අයියේ. අපි නැන්දම්ම පොලේකින් එනකොට දාන්න පුළුවන්නේ ටක් ගාලා කරපුවා. කරමු. මේ හෙන කාලෙකින් අතට ගානක් එන වැඩක් කළා මේ ළමයිනේ ඈ මාස්ටර් මේ මම පොඩ්ඩක් ටවුම පැත්තට ගිහින් එන්න යනවා බාරයකටනේ මේ ඔව් බාරයකට එහා පැත්තේ තියෙන පොළ ගාවත් ඉතින් ඔය තරුණ මලසිරුරක් එහෙම තියනවාද කියලා බලාගෙන ආවෙ හැකිනේ මේ බලන්න දෙයක් නෑ මාස්ටර් ඇයි අර ඇවිදින මලමිනියක් වගේ ඉන්න තරුණයා ඇඳුම් වල කැලියෝ අයියේ අවෝ සිද්දු තුනේ පොළගාවේක විතරයි දාන්න හම්බුනේ කෙල්ලයි කෙල්ලගේ අයියයි අම්මයි තුන්දෙනාම මට වටකල්ලා නෙළුවා නෙළිල්ල අයියේ අර වස්කවි සිද්දු ටික හදන්න අයියේ මෙන්න සල්ලි ඈ ගොඩනේ බං මොකද නෑ මල්ලි ගොඩ කියලා කිව්වේ ආ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ ඔ